ඇවිල්ලා මේ කංසා කියන්නේ පාරවල් දිගේ බිබී ඇවිදින දෙයක් නෙමෙයි. මේක මත්ද්‍රව්‍යයක් හැටියට පාවිච්චි කරොත් ඕනම දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. කොලයක් කොතලා මේක බිව්වත් මත්ද්‍රව්‍යයක් වෙන්න පුළුවන්. ඒක ගැන නෙමෙයි මං මේ කතා කරන්නේ. මං කතා කරන්නේ මේ රටට ගේන විදේශ විනිමය ගැන. මේ රටට කොච්චර විදේශ විනිමයක් ගේන්න පුළුවන්ද? මතක තියාගන්න අපි මේ කතා කරන්නේ වෙනස් දේවල් ටිකක් ගැන. මම කතා කරන්නේ මෙඩිකේෂන් පැත්තක් ගැන. මම කතා කරන්නේ තෙරපියුටික් පැත්තක් ගැන කංසාවල. මේ රටේ එක්ස්පෝටේෂන් මම කතා කරන්නේ කර්මාන්ත ගැන. මේ රටේ මොනතරම් කර්මාන්ත බිහි වෙන්න පුළුවන්ද? මේ හෙම්ප් කියන මේ ශාකයෙන්, මේ ශාකය ඇත්තටම නීති අනුකූල නීතියක් අවශ්‍ය නෑ මේක වගා කරන්න ලංකාවේ. මේ හෙම්ප් කියන ශාකය. මේක ඉන්ඩස්ට්‍රියල් හෙම්ප් කියලා එන්නේ. Yeah. Let's go. අපි පාරේ ගැරගෙන්නේ වස විස හොයන්න ඇඟට දාගන්න මේ උදේ බඳර. අපි කාලේ ගෙවන්න තමන්නේ ඔක්කොම කරන්නේ සල්ලි හම්බ කරේ බඩ පිරෙන්න. මට නඩ යාළු දන්නේ නැති කෙල්ලක පෙන්නලා ගෙදරින් කිව්වොත් හොයා මෙයා බඳින. ඕනි වෙද්දි එකේ කරන යාළුවෝ නම් ඉන්නවා කටින් විතරක් නෑ උදව් කරන්න. මට කුඩ ඕනේ නෑ නේ යාළු හුරු තෙමිලා දවසේ භාගයම හිටියෙම කොල්ලෝ වැදිලා. අපි ආපු පාර ලේසි නම් හැමෝම ඇවිල්ලා සකුවේ සල්ලි නැත මගේ වටේ කොල්ලෝ පිරිලා. ගෙදරෙන් දුන්න බත් එක කාලා මුන් කටුළු කැවේ මිඩර ඉන්න කොද තරවෙම ඔළුව කැවේ. කාලා කන්නි කොල්ලා කියලා මට බැනපු ගුරුවරයා මගේ පුතා දැන් ඔයාගේ සින්දුමයි අනේ. කොලයක් අපි වෙනුවෙන් හැද්දි තුන් ලෝකෙට මැද්දි වෙලා කොල්ලෝ රවුමට හැද්දි කෙල්ල නැති වෙන්නම් වැදි හැබැයි වෙන්නේ නෑ බං වැඩි කොඩේ ආවත් යන්නේ නෑ කැඩි ඉවර බිව්වොත් නම් බං පඩි පාරක් ඇද්දොත් කැස්සක් රෙඩි ආතල් පස්සේ දුවලම හත්ති අඳ ගාවට ගියොත් ඉන් ඇත්ති යන්නේ බබ්බා සිග්නල් නෑ මට ඇහෙන්නේ කැඩි කැඩි බව්ව දාන අයියලා මලට මොන හරි කිව්වොත් ජොයින් පොඩ්ඩක් ගහලා තියන්නම් කො මම වෙඩි. ඇල්ලිලා කංසා ගහේ ඉවසිනි බසේ මල්ලි අපි කුඹි වගේ පැණි රාම තමා ඇව්වේ ලිල කංසා ගහේ දිවසිනි බසේ මල්ලි අපි කුඹි වගේ පැණි රාම තමා ඇව්වේ. සැපේ හුස්ම ගියොත් ඇති සල්ලි බය නැක මිනිසව කර නැති සැපෙදි නැති තිබුණ දුකෙදි මදුව නම් ඉඳි කන තියෙන දේ දීලා ඉන්නවා තිබත් බඩගිනි. ඒ මගේ ඇටි වෙනස නෑනේ මගේ කොළ තියෙන ගති. ලුණු වෙල කරේ මම රසම ඔති රැකියාවක් නෑනේ හරියට තිබ ඩිගිරි. රැපෙන් ගාලා කවඩි වදන් උඩ මේ ඩෙඩ් බොඩි දුකක් නැතුව ජීවත් වෙන්න ගියාත් මේ පින් මදි. මොනවද මට ඔට්ටු කියන් තනි අතින් ඕන නම් ගාලා පෙන්නන්නම් යාළුවා පුඩි. ලීගල් කරොත් කරපු එකාගේ මුණ ගාන බිත්තියේ මලටම හිත් ගියේ පුරුකකි සිද්ධියේ මේ ආනන්දේ හොයන්න එපා ගහලා නම් විස්කියේ කැට තුන ගාලා එද්දි වැදුනේ බං හදිස්සියේ. ඔන්න ආවා කොල්ලෝ මතුවා ලොඩ එක අලු සින්දුවට වැදුවා ඌ මට ජොයින් ගසලා මෙන්න මගෙන් අතල එක ගන්න ඇදුවා. ඔන්න ආව කොල්ල මතුවා ලොඩ එක අලු සින්දුවට හැදුවා ඌ මට ජොයින් ගසලා ගැස්සුවා මෙන්න මගෙන් අතල එක ගන්න හැදුවා. 20 ගැහුවේ ඇයිද කංස මලට? පස්ස ගැව්වේ නෑනේ කංසවලට. ඉස්සරම කෑව කංස තලප ආස්ස 20 නෙවෙයි ගහෙන් කඩලා ගත්ත කංස දලට. මල් බොකිය මම නම් ගංජා මනමාලි මගේ හොඳම මිතුරා ගංජා මුදලාලි. ලීගල් වෙන්නට යම් පෙළපාලි කිව්වේ වැදිලා අදහස් මම මන ලෝලි. අපි යනෙන් ගමන් මේකේ වෙනසක් කරා. මේවා සෙල්ලම් නෙවෙයි 28ක් සක් කරා. අනම් මනම් කතන්දර එපා ලෝට ෆක කෙනෙක්. ඌ බීට් වලට ෆක් කරා. එල්ලිලා කංසා ගහේ එල්ලිලා කංස ගහේ අපි කුඹි වගේ මල්ලි දිවසිනි පස්සේ සිනි පස්සේ පැණි රාම තමා ඇව්වේ. එල්ලිලා කංසා ගහේ අපි කුඹි වගේ මල්ලි දිවසිනි පස්සේ සිනි පස්සේ පැණි රාම තමා ඇව්වේ..